ඒ කෙල්ලේ මම ඉඳන්. මං ඔබට බලහත්කාරයෙන් කරලා. ඒ මොන වගේ කාර් එකක්ද? කාරයක් නෙවෙයි මෝඩියේ. මං ඔබව වැරෙන් බදලා අල්ලගෙන බිම පෙරලා ගන්නවා. ඔබ කොච්චර කෑ ගැහුවත් මම අතාරින්නේ නෑ. අතින් තද කරලා රටට මූණ දෙන්න බැරි තත්ත්වයක් හදලා තමයි මං ඔබව අතාරින්නේ. ආච්චිට හාල් ගැරෙයි නේ. ඔව් ඔව්. කරගෙන පලයන් කරගෙන පලයන්. නියමයි. එහෙම වාසනාවක් මට පෑදෙයිද? අප්පට සිරි. තමුසෙට කුසලානයක් දෙන්න හදනවා වගේ නේ චූන් උනේ. මම ඔබව බිම පෙරලගෙන ඔය ඇඳලා ඉන්න ඇඳුම් ගවුම් කෑලි කෑලි වලට ඉරලා දානවා. එච්චර වද වෙන්නේ මොකටද? මං හිතන්නේ කෙල්ලට තේරුන්නේ නෑ වගේ. මට තේරෙනවා. ඉන්න මං ඔයාටත් තේරුම් කරලා දෙන්න. කෝ අර කියපුවා මං කිව්වනේ ටියුෂන් පස්සේ ටියුෂන් එනවා කියලා. ඔයා ඇවිල්ලා තියෙන්නේ ඔන්න ඕක තමයි ටියුෂන් එක. අනේ අයියේ කොහෙද යන්නේ මාව දාලා යන්න එපා අනේ එන්න අයියේ අනේ අනේ ඔයා අර කියපු දේවල් කරන්නකෝ අනේ අර ඔයා අර මුහුණ දෙන්න බැරි වෙන්න කරනවා කිව්වේ. අනේ අනේ අයියේ අයියේ අනේ මට අර කියපු එක කරන්න. ඉතින් අයියේ අනේ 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 මාව අනේ අතාරින්න අනේ ඔයගොල්ලෝ හොඳ වෙලාවට ආවේ. අනේ මාව අතාරින්න අයියෝ ඔයගොල්ලෝ ආවේ හොඳ වෙලාවට මාව බේරගන්න. වෙනවා.